1M TV YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න 1M TV ප්‍රේක්ෂකයන් වෙනුවෙන් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කාවලදාරි කියන චිත්‍රපටය පිළිබඳව. මේ චිත්‍රපටය සඳහා IMDb 10න් 7.91 අගයක් ලැබිලා තියෙනවා. චිත්‍රපටය අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ හේමන්ත් එම් රාවෝ. මේ චිත්‍රපටය සඳහා ප්‍රධාන රංගන ශිල්පීන් විදිහට අහන, මනීෂ් රිෂි, අවියුත් කුමාර් සහ සුමන් රංගනාත් රංගනයෙන් දායක වෙලා තියෙනවා. චිත්‍රපටය අයත් වෙන්නේ ක්‍රයිම්, මිස්ට්‍රි, ත්‍රිලර් කියන කැටගරීස් වලට. චිත්‍රපටයේ තිරගත වීම ආරම්භ වෙලා තියෙන්නේ 2019 අප්‍රේල් 18 වෙනිදා. චිත්‍රපටයේ තිරගත වීම ආරම්භ වෙලා තියෙන්නේ 2019 අප්‍රේල් 18 වෙනිදා. කාවලදාරි කියන්නේ කන්නඩ චිත්‍රපටයක් වුණත් දැන් ඔයාලට සිංහලෙන් හඬ කවපු චිත්‍රපටයක් විදිහට බලන්න පුළුවන්. කාවලුදාරි කියන මේ චිත්‍රපටය බලලා ඔයාට දැනුණු අදහස පහළින් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් කරලා යාළුවෝ අතර ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. කාවලුදාරි කියන මේ චිත්‍රපටය පිළිබඳව වැඩි විස්තරයක් මම පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකට එකතු කරලා තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. 1M TV YouTube channel එකෙන් 1M TV YouTube channel එකෙන් action, crime, thriller, romantic, comedy, fantasy, horror, mystery කියන කැටගරීස් වලින් චිත්‍රපට බලන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති කැටගරි එක තෝරගෙන චැනල් එකට ගිහින් චිත්‍රපට බලන්න. 1M TV YouTube channel එකෙන් හැමදාම වගේ චිත්‍රපට බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම මං ගේන වීඩියෝස් වලට ලයික් කමෙන්ට් දාලා හැකි තාක් ෂෙයා කරන්න. ඔයාලා දක්වන ප්‍රතිචාරත් එක්ක තමයි 1M TV channel එකට චිත්‍රපට ගේන දවස තීරණය වෙන්නේ. ඉතින් තවමත් ඔයා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. ඉතින් තවත් මේ වගේම ගොඩක් ලස්සන චිත්‍රපටයකට වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. වීඩියෝ එකත් එක්ක එකතු වුණ ඔයාට සුබ දවසක්. මම තාරකා. බයි.